සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා SL Grow YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමදෙනෙක්ටම. ඉතින් මම ගිය සතියේ ඉඳන් ඔයාලට අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් ක්‍රම ගැන වීඩියෝ මාලාවක් අරගෙන එනවා. ඉතින් මේ වීඩියෝ මාලාවේ තවත් එක වීඩියෝ එකක්, ඒ කියන්නේ තුන්වෙනි වීඩියෝ එක තමයි අද මම මේ අරගෙන එන්නේ. ඉතින් මම අද කතා කරන්න හදන්නෙත් ඔයා ඇත්තටම මහන්සි වුණොත් ඔයාලට 100%ක් සාර්ථකව මුදල් උපයන්න පුළුවන් ක්‍රමයක් ගැන. මොකද මම කලින් වීඩියෝස් වලත් කියලා තියෙනවා ගෙදර ඉඳගෙන නිකන් සල්ලි හොයන්න බෑ. මේකට පොඩක් මහන්සි වෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් වෙනවා මේක 100%ක් සාර්ථක ක්‍රම කිහිපයක් තමයි මම කියලා දෙන්නේ. ඉතින් මේ ක්‍රම පාවිච්චි කරලා ඔයාලට බොහොමත්ම පහසුවෙන් ටිකක් මහන්සි වෙලා මුදල් උපයන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මම කලින් වීඩියෝ එකේදීත් කතා කළා ඇෆිලියේට් මාකටිං ගැන. ඇෆිලියේට් මාකටිං ගැන මම කතා කරපු වීඩියෝ එකේදී මම කතා කළේ හොස්ටිං සයිට්ස් කොහොමද ඔයා ප්‍රොමෝට් කරලා ඔයාට මුදලක් හොයාගන්නේ කොහොමද කියන කාරණේ සම්බන්ධයෙන් තමයි මම කතා කළේ. ඉතින් දැන් ඔයාට මේ පේන්නේ තවත් ඇෆිලියේට් මාකටිං කරන්න පුළුවන් සයිට් එකක්. මේක ඕගොල්ලෝ හැම කෙනෙක්ම දන්න, ඕගොල්ලෝ හැමතිස්සෙම යන සයිට් එකක් වෙන්නත් පුළුවන්. බොහෝ දෙනෙක් මේ සයිට් එක පාවිච්චි කරනවා තමන්ගේ ඔන්ලයින් බඩු ගෙන්න ගන්න. AliExpress කියන්නේ ඔයාට අමුතු සයිට් එකක් නෙමෙයි. ඕගොල්ලෝ හැම දෙනෙක්ම වගේ මේකේ sign up වෙලා ඇත්තේ. ඉතින් මෙතෙන්දි වෙන්නේත් ඇත්තටම ප්‍රොඩක්ට් එකක් ප්‍රොමෝට් කරන එක. ඒ කියන්නේ ඇත්තටම අපි අතරමැදියෙක් විදිහට තමයි මෙතෙන්දිත් වැඩ කරන්නේ. අපිට පුළුවන් ඇෆිලියේට් මාකටිං කරන්න පුළුවන් සයිට්ස් ගණනාවක් තියෙනවා. AliExpress විතරක් නෙමෙයි. Amazon, Gearbest, AliExpress මේ විදිහට සයිට්ස් ගණනාවක් තියෙනවා. හැබැයි මේ හැම සයිට් එක ගැනම කොහොමද කරන්න කියලා ඔයාලට වීඩියෝ එකක් අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. මොකද මම මේ වීඩියෝ එකේදී මේ සයිට්ස් තුන ගැනම කතා කරන්න යන්නේ නැහැ. වීඩියෝ එක ගොඩක් දික් වෙන හින්දා මම මෙතෙන්දි කතා කරනවා AliExpress සයිට් එක පාවිච්චි කරලා කොහොමද මේක සාර්ථකව කරන්නේ කියලා. කොහොමද AliExpress සයිට් එකේ මේක ස්ටෙප් බයි ස්ටෙප් ඔයා මේක කරගෙන යන්නේ කොහොමද කියන එක ගැන තමයි මම අද මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. ඉතින් ඔයාට අවශ්‍ය වෙනවා නම් අනෙක් සයිට් වලිනුත් කොහොමද ඇෆිලියේට් මාකටිං කරන්නේ කියලා ඒක ඔයා අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. මම අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් උදාහරණයක් විදිහට අපි දැන් මේ AliExpress සයිට් එකට ගියන් පස්සේ අපි හිතමු අපි මෙන්න මේ විදිහේ power bank එකක් තෝරගත්තා කියලා. මම දැන් මෙන්න මේ power bank එක තෝරගන්නවා. ඉතින් මෙන්න මේ power bank එක price එක ඔයාලට පේනවා ඇති $14.19ක් කියලා සටහන් වෙනවා. ඒත් එක්කම මේක ලංකාවට ship කරන්න ඒගොල්ලෝ $5ක් වගේ මුදලක් ගන්නවා. ඉතින් මේ product එක affiliate marketing වලට use වෙනවා නම් මේකට ඔයාට පුළුවන් වෙනවා වෙනම link එකක් generate කරගන්න. ඒ කියන්නේ මේ මෙතන තියෙන link එක නෙමෙයි affiliate marketing වලදී ඔයාට වෙනම link එකක් ඒගොල්ලෝ generate කරලා දෙනවා. ඉතින් මෙන්න මේ කියන link එක ඔයාට පුළුවන් වෙනවා ඔයාගේ යාළුවොත් එක්ක share කරන්න. මේකට ඔයාට පාවිච්චි කරන්න පුළුවන් වෙනවා YouTube එක, Facebook, WhatsApp, Instagram මේ වගේ ඕනම තැනක ඔයාට මේක share කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාට පුළුවන් ඔයාගේම blog එකක් ඔයා පාවිච්චි කරනවා නම් උදාහරණයක් විදිහට අපි හිතමු ඔයා මොනවා හරි සම්බන්ධයෙන් cricket සම්බන්ධයෙන් ඔයා blog එකක් කරගෙන යනවා කියලා. ඒත් එක්කම එහෙමත් නැත්නම් ඔයා ලංකාවේ දේශපාලන සම්බන්ධයෙන් බ්ලොග් එකක් කරගෙන යනවා කියලා හිතමු. අපි ටෙක් ගැජට් සම්බන්ධයෙන් ඔයා බ්ලොග් එකක් කරගෙන යනවා කියලා හිතමු. ඉතින් මෙන්න මේ වගේ බ්ලොග් එකක් පාවිච්චි කරනවා නම් මේ බ්ලොග් එකේ ඇඩ්වර්ටයිස්මන්ට් විදියට ඔයාට මෙන්න මේ වගේ දේවල් ඔයාට පාවිච්චි කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා ඇඩ්වර්ටයිස්මන්ට් විදියට. ඉතින් මේ විදිහට මේ link එක බ්ලොග් එකේ ඔයාගේ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් විදියට එහෙමත් නැත්නම් link එක share කරලා ඔයාට මේ හරහා කවුරු හරි ඇවිල්ලා මේ භාණ්ඩය මිලදී ගත්තොත් ඔයාට කමිෂන් එකක් ලැබීමක් තමයි මෙතෙන්දි සිද්ධ වෙන්නේ. සාමාන්‍යයෙන් මේ විකුණන ප්‍රයිස් එකෙන් මේගොල්ලෝ කියන 10%ත් 15ත් අතර කමිෂන් එකක් ලබා ගන්න පුළුවන් කියලා. ඉතින් අපි මේ ප්‍රොඩක්ට් එක දැන් මේ ප්‍රොඩක්ට් එක බැලුවොත් ඔයාට පේනවා ඇති මේ ප්‍රොඩක්ට් එකෙන් ඔයාට ඇත්තටම $2ක විතර මුදලක් ලබා ගන්න පුළුවන්. මොකද 10%ක් 15ක් අතර තමයි ඔයාට කමිෂන් රේට් එකක් හම්බෙන්නේ. උදාහරණයක් විදිහට. එතකොට මේක ලංකාවේ මුදලෙන් රුපියල් 400ක වගේ මුදලක්. ඉතින් වටිනාකම වැඩි ප්‍රොඩක්ට් එකක් ඔයා තෝරගත්තොත් ඔයාගේ ප්‍රොෆිට් එක අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. නමුත් සමහර ප්‍රොඩක්ට්ස් තියෙනවා ඔයාට අඩු මුදලක් පාවිච්චි කරලා වුණත් ලොකු ප්‍රොෆිට් එකක් ලබා ගැනීමේ හැකියාවක් තියෙන එක. ඉතින් ඒක ඇත්තටම මේකෙදී ඔයාට ලිමිටේෂන්ස් නැහැ. ඔයාට ඕන තරම් ප්‍රොඩක්ට් ඇෆිලියේට් මාකටිං කරන්න පුළුවන්. ඒත් එක්කම ඔයා දැකලා ඇති සමහර YouTube channels තියෙනවා. සමහර YouTube channels වල ඒගොල්ලෝ tech gadgets ගැන review කරනවා. ඊට පස්සේ ඒකේ link එක description එකේ දාලා තියෙනවා. මේ link එකෙන් ගිහිල්ලා ඔයාලට මේක මිලදී ගන්න පුළුවන් කියලා. ඒත් එක්කම සමහර mobile phones වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ දේවලුත් ඔයාලට දකින්න ලැබෙනවා. ඉතින් මෙතෙන්දි සිද්ධ වෙන්නේ ඇත්තටම affiliate marketing තමයි. නමුත් මේ ඔයාලට පුළුවන් YouTube channel එකක් පටන් අරගෙනත් මේ විදිහට product review එකක් කළා
ඒ ප්‍රොඩක්ට් එක මිලදී ගන්න කියලා කියන්නේ. මොකද මමත් ඇත්තටම දකින්නේ නැහැ තාම ලංකාවේ සාර්ථකම විදියට මේ විදියට ප්‍රොඩක්ට් රිවිව් කරන සයිට් එක ප්‍රොඩක්ට් රිවිව් වලට විතරක්ම වෙන් වෙච්ච සයිට් එකක් විදියට YouTube channel එකක් විදියට. ඉතින් ඒක හින්දා ඔයාලට පුළුවන් අලුත් idea එකක් විදියට අලුත් YouTube channel එකක් පටන් ගන්න ප්‍රොඩක්ට් රිවිව් කරලා ඒ ප්‍රොඩක්ට් එක ඔයාලට description එකේ link එක දාලා ඔයාලට ඒ හරහා තව කෙනෙක්ව මේ ප්‍රොඩක්ට් එකට ගෙන්න ගැනීම හැකියාවක් තියෙනවා. නමුත් ඔයාලට මේක කරන්න ඇත්තටම YouTube channel එකක් පටන් ගන්න අවශ්‍ය වෙන්නේම නැහැ. ඔයාලට මේක කරන්න කලින් විදිහටම මම කිව්ව විදිහට Facebook page එකකින් පුළුවන්. ඔයාලට පුළුවන් මේ product එක ගැන විස්තරයක් එක්ක ඔයාලට මේ link එක Facebook page එක share කරන්න. මම පෙන්නන්නම් මම මේ විදිහට කරලා තියෙන site එක ගැන මම අන්තිමට මේ වීඩියෝ එකේදී පෙන්නන්නම්. Facebook එකේ මම කොහොමද මේක share කරලා තියෙන්නේ කියන එක සම්බන්ධයෙන්. ඉතින් ඒත් එක්කම Facebook page එකට ඔයාලට සැලකිය යුතු audience එකක් තියෙන්න ඕනේ. ඉතින් ඒ audience එක හදාගන්න තැන් පස්සේ ඔයාලට මේක ලොකු profit එකකට යන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. ඒත් එක්කම Facebook groups තියෙනවා. මේ Facebook group වල පවා ඔයාලට මේක share කරන්න පුළුවන්. ඔයාලට මේ විදිහට group එකකට join වෙලා මේ product එක share කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් එතකොට share කරන වැඩේට ඔයාලට ඕනම social media එකක් use කරන්න පුළුවන්. ඉතින් ඔයා මෙහෙම product එකක් share කරනකොට group සමහර group වලට මේවා කැමති වෙන්නත් පුළුවන්. මොකද කට්ටිය interesting වෙන්න පුළුවන් මෙන්න මේ වගේ දේවල් වලට. tech gadgets වලට වගේ interesting groups තියෙනවා නම් ඒවා ඔයාලට පුළුවන් මේ tech gadgets වගේ දේවල් ඔයාලට share කරන්න පුළුවන් ඒ groups වල. මොකද ඔයා හොඳ product එකක් හඳුන්වලා දෙනවා. ඉතින් ඒකින්ද ඔයත් එක්ක තව කට්ටිය එකතු වෙන්නත් මේක ලොකු හැකියාවක් වෙන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේ AliExpress එකෙන් මේක කරන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් යන්න Google එකට එහෙමත් Google එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් AliExpress affiliate කියලා search කරන්න. search කළාන් පස්සේ ඔයාලට AliExpress site එකට ඔයා log වෙන්න. log වුණාන් පස්සේ ඔයාලට මෙන්න මෙතන පහළ බලා ගන්න පුළුවන් වෙනවා. පහළටම ගියන් පස්සේ මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා affiliate program කියලා. collaborate with us affiliate program කියලා. මේක උඩ ක්ලික් කළාන් පස්සේ ඔයාලට එනවා මේකට sign up වෙන්න කියලා. මෙන්න මේ වගේ form එකක්. මේ form එක ඔයාලට fill කරන්න පුළුවන්. ඉතින් මම මේ form එක fill කරනවා. මේ විදිහට ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතෙන්දී media type එකක් තෝරන්න. ඔයා individual ද company ද කියලා අහනවා. ඔයාලට individual තෝරන්න පුළුවන්. media type එක network දෙන්න, country region එක ඔයාලට ශ්‍රී ලංකා දෙන්න පුළුවන්. මෙතන බලමු ශ්‍රී ලංකා කියලා දීලා ඔයාලට පුළුවන් මේක next වෙන්න. next වුණාන් පස්සේ ඊට පස්සේ basic information ටික fill කළාන් පස්සේ site information අහනවා. මෙන්න මෙතෙන්දී ඔයාලට පුළුවන් වගේ media type එක මොකක්ද කියලා තෝරන්න. social media ද මොකක්ද කියලා ඔයාලට තෝරන්න පුළුවන්. email ද dropshipping ද network ද මේ විදිහට ඔයාලට තෝරන්න පුළුවන්. social media තෝරනවා නම් social media තෝරන්න. ඊට පස්සේ social media type එක මොකක්ද කියලා අහනවා. influencer කෙනෙක්ද social groups වලද මේක share වෙන්නේ. forums and communities ද එහෙමද කියලා ඔයාලට අහනවා. ඔයාලට influencer කියලා මම දෙනවා. ඊට පස්සේ ඔයාලට ඒක තෝරන්න පුළුවන්. ඔයා Facebook ද Pinterest ද Twitter ද Instagram ද YouTube ද මොකද්ද ඔයා පාවිච්චි කරන්න කියලා. ඉතින් මම Facebook කියලා දෙනවා. දීලා මෙතන ඔයාලට පුළුවන් name එක දෙන්න ඔයාගේ page එකේ name එක. ඊට පස්සේ page URL එක. ඊට පස්සේ traffic එක distribute කරන්නේ මොන වගේ රටවල් වලටද කියලා දෙන්න. ඉතින් එතෙන්දී ඔයාලට පුළුවන් ඇත්තටම කිව්වොත් ලංකාව විතරක් තෝරන්න එපා. ඇමරිකා, United Kingdom, ඊට පස්සේ ඕස්ට්‍රේලියා වගේ රටවල් දෙන්න. ඔයා මොන වගේ categories ද prefer කරන්න කියලා තියෙනවා. මේකෙන් ඔයා කැමති category එකක් ඔයාලට select කරන්න පුළුවන්. categories තුනක් ඔයාලට select කරන්න පුළුවන්. මෙතෙන්දී ඔයාලට අනිවාර්යයෙන්ම description එකක් එකතු කරන්න වෙනවා. ඔයාගේ මේ site එක මොනවද කරන්න කියලා. ඉතින් උදාහරණයක් විදිහට මේකේ products අලුතෙන් review කරනවා, advertise කරනවා, introduce කරනවා වගේ දේවල් මේකදී එකතු කරන්න. ඊට පස්සේ ඔයාලට මේක next උනාන් පස්සේ contact information fill කරලා ඔයාලට මේක verify කරලා ඔයාලට account එක නිර්මාණය කරගන්න පුළුවන්. බොහොමත්ම පහසුයි. මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාන්න. ඉතින් මේ විදිහට හදාගත්තන් පස්සේ account එකක් ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ ඔයා account එක හදලා ඒගොල්ලෝ පැය කිහිපයක් ගන්නවා මේක review කරන්න. review කළාන් පස්සේ ඔයාලට account එක approve වුණාන් පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. මේ account එක approve වෙලා නැත්නම් මේවට මේ විදිහට බලා ගන්න වෙන්නේ නැහැ. ඒගොල්ලෝ කියන තාම processing කියලා. processing එක ඉවර වෙලා මේක review එක success වුණාන් පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී ඔයාලට පෙන්නනවා account එකේ overview එක ඔයාගේ monthly estimated commission එක කොච්චරක්ද, ඔයා last month කොච්චරක් එව්වද, ඔයාගේ account balance එක කොච්චරක්ද කියන කාරණය. ඒත් එක්කම මෙතෙන්දී පහළ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඔයාගේ orders ඔයා කීයක් complete කළාද, clicks කොච්චරක් තිබ්බද, estimated commission එක කොච්චරක්ද වගේ දේවල් මෙතෙන්දී බලා ගන්න පුළුවන්. ඉතින් එතනින් පස්සේ මම ඔයාලට කියන්න කොහොමද link එකක් generate කරන්න කියලා. ඔයාලට පුළුවන් මෙතෙන්දී promo tools කියන එකට යන්න. මොකද මම කිව්වා මේකෙදී අනිවාර්යයෙන්ම අලුත් link එකක් generate කරන්න ඕනේ කියලා. ඔයා මේකේ තියෙන link එක යවල වැඩක් නැහැ. ඒක share කරලා වැඩක් නැහැ. එතකොට ඔයා link generator කියන එකට යන්න.
ඒකට ගියන් පස්සේ දැන් මම මෙන්න මේකම තෝරන්න. මේ ප්‍රොඩක්ට් එකම තෝරලා මම මේකේ කොපි කරලා ගන්නවා මේ link එක. link එක කොපි කරලා අරගෙන ඔයාලට පුළුවන් මෙතන page URLs කියන එක ගාව මෙතන මේක paste කරන්න. ඊට පස්සේ මේ get tracking link කියන එක උඩ click කරන්න. click කළාන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට අලුතෙන් link එකක් generate වෙනවා. ඊට පස්සේ මේ link එක ඔයාලට පුළුවන් වෙනවා ඔයාගේ Facebook page එකේ එහෙම share කරන්න ඔයාලට පුළුවන්. ඒත් එක්කම මේ link එක ඔයා copy කරගෙන ගිහිල්ලා මෙන්න මෙතන paste කරලා ඔයා මේ product එකට ගියොත් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මෙතන උඩින් ඔයාගේ commission rate එක කොච්චරක්ද ඔයාලට estimated commission එක කොච්චරක් හම්බ වෙනවද ඒත් එක්කම ඔයාලට මෙතෙන්දි ගන්න පුළුවන් වෙනවා link එක text එකක් විදියට ඔයා ගන්නවා නම් මෙතෙන්දි link එක මේක copy කරලා ගන්න පුළුවන් image එකක් විදියට ඒ කියන්නේ ඔයා blog එකක මේක දාන්න යනවා නම් ඔයාලට මෙන්න මේ විදියට මෙතෙන්දි link එක ගන්න පුළුවන් වෙනවා HTML code එකක් විදියට ඉතින් මේක direct ඔයාලට share කරන්නත් පුළුවන් Facebook Twitter හරහා එහෙම share කරන්න පුළුවන් හැකියාවක් මේගොල්ලෝ දීලා තියෙනවා ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ලේසියෙන්ම affiliate marketing support කරන product එකක් තෝරන්න කියලා. මොකද හැම AliExpress එකේ තියෙන product එකම affiliate marketing support කරන්නේ නැහැ. ඉතින් ඒක හින්දා ඔයාලට පුළුවන් මෙතෙන්දී යන්න ad center කියන එකට. ad center කියන එකට ගියන් පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා promoted product කියන option එක. මේ promoted product කියන option එකට ගියන් පස්සේ මෙන්න මෙතන ඔයා කැමති එකක් ඔයාලට search කරන්න පුළුවන්. දැන් මම මෙතෙන්දී iPhone cover කියලා search කරනවා. iPhone cover කියලා search කළාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මෙතන මේ විදිහට iPhone covers ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් එතකොට මෙන්න මේවා ඔයාලට පුළුවන් affiliate marketing වලට පාවිච්චි කරන්න මේ products. ඒත් එක්කම මේ තියෙන price එකේ product එකේ unit price එක ඒකට commission rate එක කොච්චරක් හම්බ වෙනවද? ඔයාලට commission එක කොච්චරක් හම්බ වෙනවද සහ මේකේ කොච්චර products ප්‍රමාණයක් sold වෙලා තියෙනවද කියලා මෙතන පෙන්නනවා. ඉතින් එතකොට ඔයා බලන්න හොඳට products විකිණිලා තියෙන product එකක් තෝරන්න. ඔයාලට මේ product එක ගැන තොරතුරු මෙන්න මේ විදිහට මේ product එක උඩ link එක උඩ click කරලා ගියන් පස්සේ බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන්ම අපි AliExpress එකෙන් ඔයා හිතන්න ඔයා product එකක් තෝරගන්නවා කියලා AliExpress එකෙන් අලුතෙන්. ඉතින් එතකොට ඔයා කරන විදිහටම ඔයා බලන්න වෙන කෙනෙක් උනත් එහෙමම තමයි product එකක් මිලදී ගන්න බලන්නේ. ඉතින් ඒක හින්දා reviews කොච්චර තියෙනවද? ඒ reviews හොඳයිද? orders කොච්චර තියෙනවද? මෙන්න මේ වගේ කාරණා ඔයා සලකා බලන්න. බලලා ඔයාලට පුළුවන් වෙනවා මේ product එක තෝරන්න. ඊට පස්සේ මේ product එක ඔයාලට photos download කරගන්න මේගොල්ලෝ අවස්ථාව දෙන්නේ නැහැ. ඉතින් ඒකට පුළුවන් ඔයාලට Google Chrome එකේ තියෙන පොඩි extension එකක් මෙන්න මේ Ali down කියන extension එක. ඉතින් මේ extension එක ඔයාලට පුළුවන් පාවිච්චි කරන්න. මේ Ali down කියන extension එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් වෙනවා මෙන්න මේ තියෙන Ali down කියන extension එක මේක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් වෙනවා. එතකොට ඒගොල්ලෝ ඔයාලට මේකේ තියෙන හැම ෆොටෝ එකම වගේ download කරලා දෙනවා. ඊට පස්සේ ඔයාලට කැමති ෆොටෝ එකක් පාවිච්චි කරන්න පුළුවන්. මොකද ෆොටෝ එකක් පාවිච්චි වෙන්නේ කියන දේ ඔයාලට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මොකද ඔයාලට blog එකක් තියෙනවා නම් ඔයාලට මේක banner එකක් විදිහට තමයි display කරන්න වෙන්නේ. ඉතින් එතකොට මේක banner එකක් විදිහට display කරනවා නම් ඔයාලට මෙතනින් කෙලින්ම link එක ගන්න පුළුවන්. ඒත් එකම ඔයා මේක banner එකක් විදිහට නැතුව link එක මම කලින් කියපු විදිහට ඔයා promote කරන්න බලාපොරොත්තු වෙනවා නම් FB page එක ඔයාට මේකෙදි product එක තෝරගෙන ඔයාට මේ product එකේ images ගොඩක් වැදගත් වෙන්න පුළුවන්. ඉතින් ඒක හින්දා ඔයාට images download කරගෙන ඊට පස්සේ මේ URL එක මෙතන copy link කියන එක පාවිච්චි කරලා promote by link කියන එක පාවිච්චි කරලා මෙතන code එක copy කරගෙන ඔයාට ඒක share කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා ඔයාගේ page එකේ. ඊට පස්සේ අවසාන වශයෙන් මෙතෙන්දි කතා කරනවා මම කොහොමද මේකේ withdrawal එක කරන්න කියලා. ඔයාට පුළුවන් payment center කියන එකට යන්න. payment center එකට ගියන් පස්සේ මෙතන ඒගොල්ලෝ කියන හැම මාසෙම 20 වෙනිදා තමයි මේගොල්ලෝ ඔයාගේ account එකට payment එකක් දාන්න කියලා. ඒත් එක්කම ඔයා $16ට වඩා වැඩි මුදලක් ඔයාගේ account එකේ තියෙන්න ඕන කියලාත් කියනවා. මොකද මේගොල්ලෝ processing fee එක විදිහට $15ක මුදලක් අය කරනවා. එතනින් පස්සේ ඔයාට හිතෙන්න පුළුවන් $15ක් හොයන එක මේකේ අමාරුයි කියලා. හැබැයි ඔයා හොඳ product එකක් තෝරගෙන මේක හරියට කළොත් ඔයාට එක බය කෙනකින් උනා $15ක් හොයන්න පුළුවන් වෙනවා. මොකද ඔයා උදාහරණයක් විදිහට ඔයා $200ක වගේ product එකක් sell කළොත් ඔයාට ඔයාගේ යාළුවෝ ඉන්න පුළුවන් $200ක වගේ product එකක් sell කළොත් ඔයාලට $20ක වගේ මුදලක් කෙලින්ම ලබා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒත් එක්කම AliExpress පාවිච්චි කරන වගේ යාළුවෝ ඇති. ඉතින් එතකොට ඒ යාළුවන් කැමති products ඔයා ඒගොල්ලන්ගෙන් දැනගෙන ඔයාලට පුළුවන් ඒකේ link එක ඒගොල්ලෝ අතර share කරන්න ඔයාගේ Facebook page වල share කරන්න. ඊට පස්සේ ඒගොල්ලෝ ඒ product එකේ link එක හරහා ගිහිල්ලා buy කළොත් ඔයාට අර commission එක ලබා ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම ඔයා product එකක් ගැන Facebook group එකක page එක share කරද්දී අනිවාර්යයෙන්ම ඒ භාණ්ඩය ගැන කෙනෙක්ට ගන්න හිතෙන විදිහට පොඩි පැහැදිලි description එකක් එක්ක share කරන්න වග බලා ගන්න එක වැදගත් වෙනවා. ඒත් එක්කම Facebook page එකක ඔයා post එකක් දානකොට ඔයාට හැකියාව ලැබෙනවා ඒක boost කරන්න.
ඉතින් post එකක් කොහොමද boost කරන්නේ සාර්ථකව කියන එක සම්බන්ධයෙන් මම වීඩියෝ එකක් කළා. ඒක ගැන මම YouTube card එකක් දාලා තියන්නම්. අනිවාර්යයෙන්ම ඒකත් ඔයා ගිහිල්ලා බලන්න. එතකොට Facebook post එකක් boost කළායින් පස්සේ ඔයාට ඇත්තටම ලංකාවේ community එක විතරක් නෙමෙයි ඔයාට පිටරට community එකක වුණත් contact වෙන්න පුළුවන්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඔයාට phone cover එකක් නෙමෙයි මම කියන්නේ ලොකු ඩොලර් 100ක් වගේ 100ක 200ක වගේ භාණ්ඩයක් ඔයා විකුණනවා නම් ඔයාට පුළුවන් හැමතිස්සෙම පිටරට community එක foreign community එක base කරන්න. මොකද එහෙම කරන්න කියන්නේ ලංකාවේ කෙනෙක් ඩොලර් 100ක් වියදම් කරලා භාණ්ඩයක් AliExpress වගේ එකකින් මිලදී ගන්නවා අඩුයි. හැබැයි පිටරට කට්ටියට ඩොලර් 100ක් කියන්නේ ලොකු දෙයක් නෙමෙයි. ඉතින් ඒකින්ද මේ මිනිස්සු ඒක ගන්න පෙළඹෙනවා. ඒත් එක්කම ඒගොල්ලන්ට ඒත් එක්කම කියන්න ඕන කාරණේ තමයි එතකොට අනිවාර්යයෙන්ම ඔයා බූස්ට් කරනකොට දැන් මේ තියෙන්නේ මම අවසානයේට පෙන්නන්නම් කියපුව මගේ page එක. මේ page එක තමයි මම පාවිච්චි කරන්නේ මේක ප්‍රොමෝට් කරන්න. ඉතින් මේ page එකටත් අනිවාර්යයෙන්ම like එකක් දාන්න කියලා ඉල්ලනවා. මම ඒක link එක description එකේ දාලා තියන්නම්. ඉතින් මේ page එකේ දැන් ඔයාලට පේනවා ඇති මම පාවිච්චි කරපු link එකක් මේ තියෙන්නේ. ඉතින් මේකෙදී ඔයාලට පේනවා ඇති මෙන්න මේ boost post කියන option එකට ගිහිල්ලා මට පුළුවන් මේ post එක ඔන්න boost කරන්න. ඉතින් එතකොට ඔයාලට පුළුවන් වෙනවා ඔයාගේ යාළුවා ඔයාගේ foreign community එකට foreign community එක base කරලා මේ භාණ්ඩයක් විකුණුවොත් ඔයාලට හොඳ ආදායමක් ඒ හරහා ලබා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් අවසාන වශයෙන් කියන්න ඕන දේ තමයි මෙතෙන්දී මේගොල්ලන්ගේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා account balance එක මෙතෙන්දී බලා ගන්න පුළුවන් වෙනවා ඔයාගේ income එක කොච්චරක් තිබ්බද ඔයාගේ withdrawals කොච්චරක් තිබ්බද කියන කාරණය ඊට පස්සේ මෙතන payment information ඔයාලට fill කරන්න පුළුවන් ඔයාගේ bank account එකට directly ඔයාලට මුදල් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකට ඔයාලට මේක fill කරන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී routing number කියන එක ඔයාලට bank එකට කතා කරලා ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට try කරලා බලන්න ඇත්තටම affiliate marketing කියන එක සම්බන්ධයෙන්. ඉතින් මම අද කතා කළේ ඇත්තටම AliExpress affiliate marketing. ඔයාලට මම කලින් කිව්ව විදිහට Amazon GearBest ගැනත් ඔයාලට වීඩියෝස් අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාන්න. මම හිතනවා මේක ගොඩක් සාර්ථක ක්‍රමයක් විදිහට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් වෙයි කියලා 100%ක් සාර්ථක ක්‍රමයක් මේක. ඉතින් ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන් වෙයි. ඔයා පොඩ්ඩක් මහන්සි වෙලා මේක කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලට සාර්ථක ප්‍රතිඵල නෙලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඔයාලට හොඳ ආදායමක් මාසෙට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම මේක try කරලා බලන්න. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අපේ comment section එකේ comment කරන්න. අපිට email එකක් දාන්න. ඉතින් SL Guru YouTube channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. අපේ Insta page එක follow කරන්න. Facebook page එකට like එකක් දාන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් online marketing ඒත් එක්කම e-money හා සම්බන්ධයෙන් interest එකක් තියෙන ඔයගොල්ලන්ගේ යාළුවන්ට බලන්නත් එක්ක share කරන්න. ඔයගොල්ලන්ට වැදගත් වෙන තවත් වීඩියෝ එකකින් ළඟදීම හම්බ වෙනකන් ඔයගොල්ලෝ හැමදේටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.